අපේ ගම්වල කියමනක් තියෙනවා, ගෙදර කොල්ලෙක් ඉගෙන ගත්තොත් ගෙදරම ගොඩ යනවා කියලා. එක දරුවෙක් ඉගෙන ගත්තොත් ගෙදරම ගොඩ යනවා. ඒ නිසා අධ්‍යාපනය තමයි අපේ ආණ්ඩුවේ වැඩිම අවධානය යොමු කරලා තිබෙන්නේ. අපේ අධ්‍යාපනයේ තිබෙන ප්‍රශ්නයක් තිබෙනවා. මම දත්ත අරගෙන බැලුවා. ඕ ලෙවල් විභාග ලියන්න කලින් ළමුන් 38,000 පාසල් හැර යනවා. ඕ ලෙවල් විභාග ලියන්න කලින්. පළවෙනි පන්තියට පරණ ඒ කාලේ 3,20,000ක් විතර, දැන් 2,80,000ක් විතර ඇතුල් වෙන්නේ. 3,20,000ක් විතර ඇතුල් වෙනකොට ළමයි 38,000ක් ඒකෙන් ඕ ලෙවල් ලියන්න කලින් අත්හැර යනවා. අපි බන්ධනාගාරගත වූ අයගෙන් බැලුවා. ඒකෙන් 74කට ආසන්න ප්‍රමාණයක් 10 පන්තියට යටින් ඉන්න අය. ඒ නිසා ඒගොල්ලෝ අපරාධ වලට සම්බන්ධ වෙනවා. මත්ද්‍රව්‍ය වලට සම්බන්ධ වෙලා තිබෙනවා. ඒ නිසා මේ ඕ ලෙවල් වලට පෙර පාසල් හැර යන එක නතර කරන්න. ඊළඟ ඕ ලෙවල් වලින් තව විශාල ප්‍රමාණයක් පාසල් හැර යනවා. ඉතා ඉතුරු වෙච්ච ප්‍රමාණයක් තමයි ඒ ලෙවල් වලට යනවා. ඒ ලෙවල් වලින් යම් පාස් වෙන ප්‍රමාණයක් විශ්වවිද්‍යාල යනවා. ඔක තමයි අපේ අධ්‍යාපන මාවත. නමුත් අපි තෝරන අධ්‍යාපන පාර ඒක නෙවෙයි. අනිවාර්ය ලෙස අවුරුදු 13ක අධ්‍යාපනය ලබා දෙන එක ආණ්ඩුවේ වගකීමක්. අනිවාර්ය ලෙස අවුරුදු 13ක අධ්‍යාපනය ආණ්ඩුව ලබා දෙන්න ඕන. අපි දැනට අනුරාධපුර ප්‍රදේශයේ පාසලක මේක අත්හදා බැලීම කරලා තිබෙනවා. අපි ඒක අනිත් පාසල් වලටත් සැලසුම් කරමින් තිබෙනවා. දරුවා පාසලට ආවේ නැත්නම් දෙමව්පියන්ට SMS පණිවිඩයක් එනවා දරුවා පාසලට ආවේ නෑ කියලා. ඒ වගේම අපි අපේක්ෂා කරන ප්‍රාදේශීය ලේකම් මට්ටමින් යම් නිලධාරි කණ්ඩායමක් පත් කරන්න, දරුවා පාසලට ආවේ නැත්නම් නිලධාරි මහත්මයාට එනවා මේ දරුවා පාසලට ආවේ නෑ කියලා. දවස් දෙක තුනක් එක දිගට ආවේ නැත්නම් ඒ දරුවට මොකද වුනේ කියලා බලන්න ඕන. නැවත ඒ දරුවා පාසල් ගෙනියන්න. එක දරුවෙක්වත් අවුරුදු 13 අධ්‍යාපනයෙන් තොරව පාසලෙන් එළියට වැටෙන්න බෑ. ඒක අපේ එක අපේක්ෂාව. ඊළඟ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වැදගත් සාධක කීපයක් අපි අපේ හාමුදුරුවන් වහන්සේ කිව්වා වගේම පොත්වල තියෙන බර සහ අපේ විෂය නිර්දේශයන්ගේ තියෙන යම් පැරණිභාවය සහ නූතන ලෝකයේත් නව දැනුමත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවද? ඒ ඔක්කොමත් එක්ක අපි මේ අධ්‍යාපන නව පරිවර්තනය කරන්න සැලසුම් කරලා තිබෙනවා. එහිදී අපි අපේක්ෂා කරන ආකාර කීපයක් කාණ්ඩ හතරකට කඩනවා. 1 5 6 9 9 11 11 13. කාණ්ඩ හතරකට තමයි අපේ අධ්‍යාපනය පවතින්නේ. ඒ කාණ්ඩ හතරම අඛණ්ඩතාවයක් තියෙනවා. දැන් අපි ඕ ලෙවල් කරනකොට ඕ ලෙවල් සහ ඒ ලෙවල් අතර සබඳතාවයක් නෑ. සහ ඕ ලෙවල් කරනකොට ප්‍රතිඵල මත තමයි අපි ඒ ලෙවල් කරන්නේ මොකද්ද කියලා තීරණය කරන්නේ. හැබැයි නව අධ්‍යාපන ක්‍රමයේදී ඕ ලෙවල් කරනකොටම උසස් පෙළ කරන්නේ කුමක්ද කියලා තීරණය කරන්න පුළුවන් අවශ්‍ය නොපරිදි විෂයන් තෝරා ගැනීමට අයිතිය ලබා දෙනවා. ඕ ලෙවල් කරනකොට දන්නවා මොකද්ද අපි ඒ ලෙවල් වලට යන්නේ කියලා. නමුත් බොහෝ ගම්වල වෙන දේ තමයි ඕ ලෙවල් වල ප්‍රතිඵල මත තමයි ඒ ලෙවල් කරන්නේ. එහෙම නැත්නම් ඕ ලෙවල් කරාට පස්සේ තමන්ගේ ගමේ තියෙන ඉස්කෝලේ තියෙන විෂය ධාරාවන් අනුව තමයි ඒ ලෙවල් කරන්නේ. එහෙමනේ වෙලා තියෙන්නේ. ඒ නිසා ඒක අපි වෙනස් කරනවා. ඕ ලෙවල් කරනකොටම දන්නවා මොකද්ද ඒ ලෙවල් වලට මං හදාරන්නේ කියලා. ඒතර ඒ ලෙවල් වලින් පස්සේ එයාට පාරවල් දෙකක් තියෙනවා. එකක් එයාට යන්න පුළුවන් මේ තියෙන විශ්වවිද්‍යාල පද්ධතියේ තියෙන පාරට යන්න පුළුවන්. අනිත් පැත්ත තමයි වෘත්තීමය පුහුණු ලබන පාරක් අපි හදන්න ඕන. මේ අවුරුද්දේ අපි වෘත්තීය පුහුණු මධ්‍යස්ථාන සඳහා පමණක් මිලියන 8,000ක් වෙන් කරලා තිබෙනවා. 2032 දී තමයි අපි අපේක්ෂා කරේ පළවෙනි ඒ ලෙවල් දරුවෝ එළියට එනවා කියලා මේ ප්‍රතිසංස්කරණ හරහා මේ හයේ පන්තියට මේ අවුරුද්දේ ඇතුළු වුණා නම් 2032 දී තමයි ඒගොල්ලෝ එළියට එන්නේ. ඒතකොට 2032 වෙනකොට රට පුරා ඉතාම පිළිගනු ලබන වෘත්තීය පුහුණු මධ්‍යස්ථාන ගොඩනැගීමට අපේ අඩුම තරමේ දිස්ත්‍රික්කයකට දෙකක්වත් තියෙන්න ඕන. ඒවර නූතන වෘත්තීමය අධ්‍යාපන ලබා ගන්න පුළුවන්කම තිබෙන ඒ සඳහා දියුණු ක්‍රමයක් අපි හදන්න. ඒ සඳහා අපි පනත සංශෝධනය කරන්න. ඒ කථිකාචාර්යවරුන්ට තියෙන වැටුප් තල වැඩි කරන්න. ඒ අවශ්‍ය වෙන යන්ත්‍ර සූත්‍ර සහ අනිකුත් අවශ්‍යතා ලබා දෙන්නත් අපි සැලසුම් කරලා තිබෙනවා. මේ අවුරුද්දේ ලංකාවේ පළවෙනි වතාවට ඒ ක්ෂේත්‍රයට කෝටි 800ක් අපි වෙන් කරලා තිබෙනවා ඒ පරිවර්තන කිරීම සඳහා. එතකොට මේක ඉතාමත් වැදගත් පරිවර්තනයක්. හැබැයි අපි දන්නවා ඕනෑම එකක් කොයි වෙලාවෙ හරි මොකක් හරි කරන්න බලාගෙන ඉන්න කණ්ඩායමක් හිටියා. ඒ කණ්ඩායම ඉතාමත් අසත්‍ය මතයක් ගොඩනගන්න පටන් ගත්තා. හැබැයි අපිට වෙන ඕනෑම එකක් පාර හදනකොට කවුරු හරි එහෙම කිව්වනම් අපි පාර හදනවමයි. මග නතර කරන්නේ නෑ. අපි පොලිස්පතිවරයා අයින් කරන්න තීරණයක් ගත්තා, අපි අයින් කරා. කවුරු මොනවා කිව්වත් අපි ඒ තීරණය කරන්නේ නෑ. හිටපු පොලිස්පතිවරයා. ඒ විදිහටම අපි අර තීන්දුව ආපහු අකුලවන්න සූදානම් නැහැ. හැබැයි අධ්‍යාපන වගේ තීන්දුවක් පළවෙනි පන්තියට ලක්ෂ දෙකහමාරක් තුනක් වගේ ඉන්නවා. හයවෙනි පන්තියට ළමයි ලක්ෂ දෙකහමාරක් තුනක් වගේ ඉන්නවා. ඔක්කොම එකතු කරපුවම ලක්ෂ පහට වඩා වැඩි ළමයි ප්‍රමාණයක් ඉන්නවා. ඒකේ දෙමව්පිය ප්‍රමාණය ගත්තම ලක්ෂ 10ක් වගේ ඉන්නවා. ළමයි සහ දෙමව්පිය වල ලක්ෂ 15ක් වගේ ප්‍රමාණයක්. ඒකෙන් යම් ප්‍රමාණයක් සැකයක් තියෙනවා නම් අපිට මේක යන්න බෑ ඉස්සරහට. මොකද මේ අධ්‍යාපනයට දෙමව්පිය සම්බන්ධත් වෙන්න ඕන, දරුවෝ සම්බන්ධත් වෙන්න ඕන. දැන් ආණ්ඩුවට මේ කිරීමේ හැකියාවක් ලැබෙන්නේ නෑ. ඒ නිසා තමයි අපි තීරණය කරේ හයේ පන්තිය මේ වසරේ පටන් ගන්න නැතුව ලබන වසරේ පටන් ගන්න. මොකද ඉස්සරළම දෙමව්පියන්ගේ පූර්ණ විශ්වාසය අවශ්‍යයි මේකට. නමුත් අපි දැක්කා හදපු සාකච්ඡා වල කිසිසේත්ම දැන් මේ දවස්වල රූපවාහිනී සංවාද දිහා බලන ඔබතුමාලාට තේරෙනවා ඇති. ඒ කිසිදු පොතක නැති කරුණු ඉදිරිපත් කරමින් මහා නාට්‍යයක් නැටුවා. අගමැතිතුමී ඉවත් කරන්න, විශ්වාස භංග ගේන්න, උපවාස කරන්න, මැරෙනකම් බුදියනවා කියන්න මතකද? මොන විකාරයක්ද නොකරේ? හැබැයි අධ්‍යාපන වගේ ප්‍රතිසංස්කරණයක් අපේ හාමුදුරනේ. අර පොදු සමාජයේ පූර්ණ විශ්වාසයකින් තොරව අපිට ක්‍රියාවට නගන්න බෑ. එක දෙමව්පිය කණ්ඩායමක් කිව්වොත් අපේ දරුවන්ට මේක බෑ කියලා අපිට ඒකෙන් ප්‍රශ්නයක් මතුවෙනවා. ඒ නිසා අපි 6 වසර පසර ගත්ත පළවෙනි වසර මේ 29 වෙනිදා අපි ආරම්භ කරන්න තීරණය කළා. පළවෙනි වසරේ මේ අධ්‍යාපන පරිවර්තනීය ප්‍රතිසංස්කරණ මේ 29 වෙනිදා පළවෙනි වසරට පටන් ගන්නවා. ඉතින් අපි 6 වසර ලබන වසරට අපි කල් දාලා තිබෙනවා. නැවත අපි ඊට අවශ්‍ය වන සමාජ දැනුවත් කිරීම, ඒ දෙමව්පියන් මුණ ගැහීම්, මේවා විශාල වැඩසටහනක් හදලා තියෙනවා. මොකද මේ පරිවර්තන දෙමව්පියන්ගේ සහාය අවශ්‍යයි. මේකේ ප්‍රධාන අපේක්ෂාව තමයි අපිට අනිත් පැත්තෙන් හොඳ පුරවැසියෙක් අවශ්‍යයි, සමාජශීලී පුරවැසියෙක් අවශ්‍යයි, සහකම්පන සහිත පුරවැසියෙක්, ලෝකේ ජයග්‍රහණය කරන්න පොදු සංකල්ප. එහෙම දරුවෙක් අපිට අවශ්‍යයි. හැබැයි අපිට ඊට වඩා අවශ්‍යයි තමන්ගේ පවුල ගොඩ ගන්න දරුවෙක්. මේ ග්‍රාමීය දුප්පත්භාවය තුරන් කිරීමේදී තමන් ලබා ගන්නා අධ්‍යාපනයේ ප්‍රමාණය ඒක තීරණය කරනවා. අපේ රටේ අධ්‍යාපනයේ දුප්පත්භාවය අතර ඉතාමත් සමීප සබඳතාවයක් තියෙනවා. දුප්පත් නම් නූගත්, නූගත් නම් දුප්පත්. මේක තමයි චක්‍රය. ඒ නිසා මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වල අරමුණු උනේ මේ දුප්පත්භාවය තුරන් කිරීමේ ප්‍රධානම මෙවලමක් අධ්‍යාපනය. තව ගොඩක් ඒවා තියෙනවා. තව ගොඩක් ඒවා ප්‍රධානම අභිප්‍රාය බවට පත් වුණ නිසා අපි මේක 2027 වසරේ පටන් ගන්නවා. මොකද අපි දැන් මතවාදී හැප්පෙන. දැන් මතවාදී මම දැක්කා මේකට විරුද්ධව ප්‍රධාන ලෙස හඬ නගපු කෙනෙක් කියනවා. නේද? ඒගොල්ලෝ අයින් කරන්න කිව්වේ නෑ කියනවා. ඇයි මේක නතර කරේ කියලා අපිට බනිනවා. හරිද? දැක්කද දැන් ඊයේ ටීවී වල. හරිද? ඉතින් මේකනේ වෙලා තියෙන්නේ. ඉතින් මම දන්නේ අපි එහෙම යන්න ලෑස්ති නෑ. මේ වැඩේ කරනවා. මේ දුප්පත් භාවය අපි තුරන් කරන්න ඕන.